ඉතින් මේ පොතේ රත් වෙනවා. ඉතින් මේ වගේ පුංචි බෝඩ් එකක් උනත් පොරොත්තු දෙන විදිහට මේක පාවිච්චි කරන්න ඔයාලට අනිවාර්යයෙන්ම ලික්විඩ් කූලර් එකකට යන්න වෙනවා. රයිට් ඉතින් මම මේක පාවිච්චි කරන ගැමිඩියස් බ්‍රෑන්ඩ් එකේ කෝරා කියන එක වගේ මොඩල් එකේ මෙන්න මේ 360 ලික්විඩ් කූලර් එක. ඔයාලට මෙන්න මේ 360 ලික්විඩ් කූලර් එක ගත්තොත් එහෙම සාමාන්‍ය ලංකාවේ රුපියල් 25000 නඩුවෙන් ගන්න පුළුවන්. මොකද 360 ලික්විඩ් කූලර් එක තමයි තියෙන්නේ ටිකක් බරයි. රයිට් පේන ඇති මොන වගේ දෙයක් තියෙන්නේ කියලා. ඉතින් ඔය දේවල් එක්ක අපි මේක අපේ ස්ටෝරේජ් එකේ පාවිච්චි කරන්නේ Lexar NVMe එකක්. ඒ වගේ ඉතින් මේක ඔයාලට ගන්න පුළුවන් 2 years warranty